ඔයාලා හැමෝම ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. තැවෙන ගිනි ගන්න සිත් වලට පොඩි හරි සැනසීමක් ලැබෙයි කියලා හිතලා මම මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මේ දවස්වල viral යනවා නේද? තැඹිලි වීඩියෝ එකක්. ගොඩාක් අය දන්නවා ඇති. ඉතින් මේ ගැන හැමෝම බලන්නේ sexual පැත්ත තමයි ගොඩක්ම. ඉතින් මට නම් ඇත්තටම ලොකු දුකක් කලකිරීමක් ඇති වුණා. ඒ ගෑනු කෙනා එතනදී මෝඩ වැඩක් තමයි කරන්නේ. ඉතින් ඒ හිතේ දරුවෙක් නැති වේදනාව සමගම දැන් මේ වීඩියෝ එක viral වෙලා මිනිස්සු බයිනවා. ඒ නිසා තවත් දුකකටපත් වෙනවා. ඉතින් මේ වගේ අවස්ථාවල ගොඩාක්ම කට්ටිය සියදිවි නසා ගන්න පෙළඹෙනවා. අපි ඇත්තටම අනුකම්පා කරන්න ඕනේ මේ වගේ අයට. ඒ වගේම තමයි මේ වගේ වැරදි කරන කපුවන්ට නිසි දඬුවම් ලැබෙන්නත් ඕන. අපි ඉතින් මේ මොන කතාව කිව්වත් ඉස්සරහටත් මේ වගේ මිත්‍යා දෘෂ්ටික වැඩවලට මිනිස්සු වුණ එක නම් අතර කරන්න අමාරුයි ඇත්තටම. දරුවෙක් කියන්නේ ඇත්තටම විවාහ වුණ දෙන්නෙක්ගේ සිහිනයක්. ඒ වගේම තමයි පවුලේ අයත් හරි ආසාවෙන් ඉන්නවා එයාලගේ දරසුරතල් බලන්න. ඉතින් මම මගේ අත්දැකීමක් තමයි අද ඔයාලත් එක්ක මේ බෙදාගන්නේ. මමත් අවුරුද්දක් විවාහ වෙලා හිටියා දරුවෝ නැතුව. ඉතින් ගොඩක් කල් නෙමෙයි. ඒ වුණාට ඉතින් ඔන්න වටින් ගොඩින් දරුවෝ නෑ. එහෙම කියලා ඉතින් කට්ටිය කතා කරනවා. ඉතින් ওই කාලේ මම ජොබ් එකක් කරෙත් නෑ. කොහොම හරි ඉතින් ගෙදර ඉන්නේ. වැඩි වැඩකුත් නෑ. ඉතින් මම බණ අහන්න ගොඩාක් යොමු වුණා ඒ කාලේ. ඉතින් මේ බණ අහනකොට එක ස්වාමීන් වහන්සේ නමක් දේශනාවක් කරා මේ බබාලා නැතුව දුක් විඳින අයට බුදුදහම ඇසුරෙන් මොකද්ද ගන්න පුළුවන් පිළියමක් එහෙම ගැන. ඉතින් මම අද ඔයාලත් එක්ක කතා කරන්නේ ගැන. ඉතින් කාට හරි ප්‍රයෝජනයක් වෙයි කියලා හිතනවා. දරුවෙක් වෙනුවෙන් හීනමවන කාන්තාවකට මිත්‍යා දෘෂ්ටික දේවල් වලට අහු වෙන්නේ නැතුව බුදුදහම ඇසුරෙන් අපිට කරන්න පුළුවන් දේවල් ටිකක් මම අද කියන්නම්. මේ දේවල් වලින් අපිට ඇත්තටම කිසිම හානියක් වෙන්නේ නැහැ, අලාභයක් වෙන්නේත් නැහැ. හිතට සැනසීමක් විතරයි ඇති වෙන්නේ. ඉතින් මුලින්ම ඔයාගේ යම් ගුණයක් තියෙනවා නම් කාලයක් තිස්සේ ඔයා පුරුදු කරන උදාහරණයක් ලෙස ඔයා කිසිම සතෙකුට හිංසාවක් කරන්නේ නැහැ, කිසිම සතෙක් මරන්නේ නැහැ. ඒ වගේ ඉන්න කෙනෙක් නම් ඔයාට පුළුවන් මල් පූජා කරලා හැමදාම මල් පූජා කරලා දෙවියන්ට පින් දීලා මේ හැමදේම කරලා ඉවර වෙලා ඔයාට පොඩි ප්‍රාර්ථනාවක් කරන්න පුළුවන්, සත්‍යක්‍රියාවක් කරන්න පුළුවන්. මම මේ කාලේ ඉඳලා ඔය අවුරුද්දක් නම් මේ අවුරුද්ද කාලය ඇතුළත මම කිසිම සතෙක් හිතලා මරලා නැහැ. මම කිසිම සතෙකුට හිංසාවක් කරලත් නැහැ. ඒක සත්‍යයක්. ඒ සත්‍ය අනුභවයෙන් මට මගේ කුසල පින්වත් දරුවෙකු පැමිණේවා කියලා වට ප්‍රාර්ථනාවක් කරන්න පුළුවන්. ඉතින් මේ සත්‍යක්‍රියාව කියන එක ගොඩාක් බලවත් දෙයක්. ඒකට ඕනම දෙයක් කරන්න පුළුවන් ඔයාගේ හිතේ. හැබැයි ඒ කියන්නේ ඇත්තට මේ දේ කෙරෙහි උවමනාවක් තියෙන්න ඕනේ. ඒ වගේම සත්‍ය වශයෙන්ම ඔයා ඒ ගුණධර්ම පුරුදු කරපු කෙනෙක් වෙන්න ඕන. එතකොට ඔයාට එකෙන් ප්‍රයෝජනයක් අනිවාර්යයෙන්ම හම්බ වෙනවා. ඉතින් ඔයා මේ විදියට මාසයක් දෙකක් වගේ කරන්න. ඉතින් ගොඩාක් හොඳ ප්‍රතිඵල වාට හම්බෙයි. ඔයාටම තේරෙයි ඔයාගේ හිතට දැනෙයි. ඒක අනිත් එක තමයි ඔයා හස්බන්ඩ් එක්ක නිවාඩු දවසක රුවන්වැලි මාසයට ශ්‍රී මහා බෝධීන් වහන්සේට මල් පහන් පූජා කරලා ප්‍රාර්ථනාවක් කරන්න පුළුවන්. ඔයා ඒත් සත්‍යක්‍රියාවක් එතනදී කරන්න පුළුවන්. මම මෙහෙම පිනක් කරලා තියෙනවා. මම මේ වගේ ගුණ ධර්මයක් මේ කාලය ඇතුළත පුරුදු කරනවා. ඒ පිනින් මේ ආවට මව් කුසක් බලාපොරොත්තු වෙන සිටින පින්වත් ආත්මයක් සිටිනවා නම් මගේ කුසට පැමිණේවා කියලා ඔයාට පොඩි ප්‍රාර්ථනාවක් කරන්න පුළුවන්. එතනදීත් ඒත් සත්‍යක්‍රියාවක්ම තමයි. ඒ වගේම අපිට කරන්න පුළුවන් තව දෙයක් තමයි ගමේ මිඩ්වයිෆ් මිස්ව හම් වෙලා මිස්ගෙන් අහගන්න පුළුවන් කන්න බොන්න නැති පොඩි ළමයි ඉන්න ගෙවල් තියෙනවා, පවුල් තියෙනවා, තව ගර්භණී මාතාවන් ඉන්නවා. එයාලට ඒ බඩු ටික ගන්න බෑ හොස්පිටල් එකට ඕන කරන. ඉතින් ඒ වගේ තව කිරි දෙන අම්මලා ඉන්නවා. එයාලට පෝෂණය නෑ, ඒ නිසා කිරි නෑ. ඉතින් ඒ වගේ පවුල් හොයලා ඔයාට පුළුවන් විදියට උදව්වක් කරන්න. ඉතින් ඒ වගේ දේවල් වලුත් ඔයාට ගොඩාක් බලපානවා. ඔයාට ඔයාගේ ජීවිතේට ඔයාගේ දරු සිහිනය ඒක යථාර්ථයක් කරගන්න මං හිතන්නේ ඔයාගේ පරණ මොකක් හරි කර්මයන් නිසා ඔයාට දරු සම්පත් නැතුව ඉන්නවා නම් ඒ ගැන ඔයාට එහෙම හිතෙනවා නම් එහෙම දෙයක් තියෙනවා නම් ඇත්තටම මේ දේවල් අපිට නැති කරගන්න පුළුවන් මේ වගේ පින්කම් කරනකොට. ඒ කියන්නේ ඔයාට ගාණි මතක් වෙන ගාණ ඔයාට ඉතින් ඇත්තටම සතුටක් තියෙන ඒ වගේම දානයක් ඔයා දෙන්නේ. ඉතින් ඒ දාණය ඔයාට අනිවාර්යයෙන්ම
පින් තියෙනවා, ඒකේ වට ප්‍රතිඵල අනිවාර්යයෙන්ම තියෙනවා. ඉතින් ඒ වගේ දෙයක් කරන්න පුළුවන් ඔයාට. බුදුදහම ඇසුරෙන් අපට ඒ දේවල් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා ගොඩාක් කේන්ති යන කෙනෙක් නම්, ඔයා ගොඩාක් තරහෙන් ඉන්නවා නම්, ගොඩාක් ලෝභකමින් ඉන්නවා නම්, අනිත් මිනිස්සුත් එක්ක ඊර්ෂ්‍යාව තියෙනවා නම්, ඒ කියන්නේ අපේ කම්බින්න කෙනෙක් දැක්කම ඔයාට එයා කෙරෙහි තරහක් වගේ එකක් එහෙම ඇති වෙනවා නම්, ඉතින් ඔයා ඇත්තටම මේ දේවල් වලින් හොඳ ප්‍රතිඵලයක් ගන්න බෑ එහෙම හිතක් තියාගෙන. ඉතින් ඔයා කරන්න ඕන මේ ඔයාට වෙලාව තියෙන වෙලාවක ඔයා මෛත්‍රී භාවනාව වගේ භාවනාවක් පුරුදු කරන්න. එතකොට ඇත්තටම දෙවියෝ වුණත් ඔය මෛත්‍රී භාවනාවේ අංශස්වල තියෙනනේ නේද? අමනුෂ්‍ය බොනහනි බලපෑමක් තියෙනවා නම් ඒව නැති වෙනවා. ඒ වගේම දෙවියන්ගේ බැල්ම ඇති වෙනවා. ඉතින් ඒක ඇත්තටම භාවනාව කියන්නේ තමන්ගේ හිතටත් හොඳයි. ඉතින් ඒ වගේ දේවල් පුරුදු කරලා මේ වගේ මාසයක් දෙකක් ඔයා කරලා බලන්න. ඇත්තටම ප්‍රතිඵලයක් තියෙයි. අනික ඔයාගේ හිතට ගොඩාක් සැනසීමක් ඇති වෙයි. ඔයා මෙච්චර කාලයක් ළමයි නැතුව දුක් විඳනනම් ඔයාගේ හිතට පොඩි සිසිලක් ඇති වෙයි කියලා මම හිතනවා. ඊට අමතරව ඔයාට කරන්න පුළුවන් දැන් ඔයාගේ ඇඟ උෂ්ණයි කියලා ඔයාට දැනෙනවා නම්, කියන්නේ බටහිර වෛද්‍ය විද්‍යාවේ නම් ඇඟ උෂ්ණයි කියන එක ගණන් ගන්නේ නැහැ, එහෙම දෙයක් නැහැ කියලා තමයි යාලා කියන්නේ. ඒ වුණාට ඉතින් ආයුර්වේද වෛද්‍ය විද්‍යාවේ කියනවනේ ඇඟ උෂ්ණයිට බබාලා අඩුයි එහෙම කියලා. ඉතින් ඒ දේවල් වලටත් ඔයාට පිළිමක වශයෙන් ඔයාට ඔය ඉරමසු, ඊටසනෙල්ලි රසකින්ද, එතකොට වතුර ගොඩක් බොන එක, එතකොට කොත්තු බ්‍රයිඩ් රයිස් වගේ තෙල් කෑම, සැර කෑම ගන්න නැතුව කාලයක් ඉඳලා බලන්න. එතකොටත් ඔයාට දරු සම්පත් ලබා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි ඔයා ගොඩක් මහත කෙනෙක් නම්, තරබාරු කෙනෙක් නම්, ඒ වගේටත් දරු සම්පත් අඩුයි කියලා කෙනෙක් දරුවෙක් පිළිසිඳ ගැනීමේ හැකියාව අඩුයි කියනවනේ. එතකොට ඒ හින්දා ඔයාට පුළුවන් පොඩි කාලයක් එක්සර්සයිස් එකක් කරන්න, පොඩි ව්‍යායාමයක් ව්‍යායාම ටිකක් කරන්න පුළුවන්. ජිම් යන්න ඕනේ නැහැ. ෆෝන් එකේ ඕන තරම් තියෙනවා වීඩියෝ එකක් දාගෙන පැය භාගයක් විතර පුළුවන් පොඩි ව්‍යායාමයක් කරන්න නේද? ව්‍යායාම කරලා කොහොම හරි ඇඟේ බර අඩු කරගෙන ඒ දේවල් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ මොන දේ කරත් ඔයාට ඔයාගේ ඇඟේ මොන හරි ප්‍රශ්නයක් ඔපරේෂන් එකකින් හිතන්නකො ඒක කරන්න ඕන කියලා. ඉතින් ඔයා පිරිත් කියා මේ දේවල් මල් පූජා කරලා ප්‍රාර්ථනා කරත් ඒ දේවල් කරලා හරියන්නේ නැහැ. ඇත්තටම ඒ වෙලාවට අවශ්‍ය වෛද්‍යවරයා හම්බ වෙලා ඒ ප්‍රතිකාර කරගන්න ඕනේ. ඉතින් උදාහරණයක් විදියට උණ තියෙන කෙනෙක් එයා පිරිත් කියා ගෙදරටලා හිටියොත් හොඳ වෙයි කියලා එයාට හොඳ වෙන්නේ නැහැ. එයාට අනිවාර්යෙන් බෙහෙත් ගන්න වෙනවා. ඒ වගේ තමයි ඔයාට එහෙම ප්‍රතිකාරයක් අවශ්‍ය නම් ඔයා වෛද්‍යවරයෙක් හම්බෙලා ඒ ප්‍රතිකාර කරලා ඔපරේෂන් එකක් කරන් දෙනවා නම් ඒ දේවල් කරලා මේ මං කියපු දේවලුත් කරලා පොඩ්ඩක් බලන්න. ඇත්තටම ඔයාට ඒ හීනේ හැබෑ කරගන්න පුළුවන්. අනිවාර්යෙන්ම හැම වෙලාවෙම හිත සංසුන්ව, හිත කාටවත් ඉරිසියා කරන්නේ නැතුව, ලෝභකම් කරන්නේ නැතුව, කුහක වෙන්නේ නැතුව, තරහ ගන්න නැතුව හිත සැනසීමේ ඉන්න බලන්න. හැම වෙලාවෙම තුන් පිරිත කියන්න පුළුවන් වෙලාවට, කියන්නේ හවස මල් පූජා කරලා එහෙම අපිට තුන් පිරිත කියන්න පුළුවන්. අඟුලිමාල මහරහතන් වහන්සේ කියනකොටම අපිට මතක් වෙන්නේ ගොඩාක් ගර්භණී මාතාවන්ට සිත සැලසු පිරිතක් තමයි අඟුලිමාල පිරිත. ඉතින් අපිට අඟුලිමාල පිරිත කියන්න පුළුවන්. අඟුලිමාල පිරිත අපිට ශ්‍රවණය කරන්න පුළුවන්. ඉතින් අඟුලිමාල මහරහතන් වහන්සේට අපිට පැන් වීදුරුවක් පූජා කරන්න පුළුවන්. ඒ පූජා කරලා අපිට පුළුවන් අපේ ප්‍රාර්ථනාව අපිට කියන්න. ඒ වගේම තමයි හස්බන්ඩ් එක්ක අඟුලිමාල මහසෑය වඳින්න යන්න. එතනදී ගොඩාක් අඟුලිමාල මහරහතන් වහන්සේ කියන්නේ කිසිම සතෙකුට හිංසා කළා නැහැ ආර්ය ජාතියට පැමිණීමෙන් පසු. ඉතින් ඒක සත්‍යයක්. ඉතින් ඒ සත්‍ය අනුභවයෙන් මාගේ කුසට පින්වත් දරුවෙක් පැමිණීම කියලා අපිට ප්‍රාර්ථනාවක් කරන්න පුළුවන්. ඉතින් මේ දේවල් කරලා ඔයාලගේ දර්ශනය හැබෑ කරගන්න යම් රුකුලක් එයි කියලා මම හිතනවා. ඉතින් මේ දේවල් කරලා බලන්න. ඉතින් වරදින්නේ නැහැ. ඇත්තටම මිත්‍යා දෘෂ්ටික ඒ වගේ කපුව ගාවට ගිහිල්ලා ඒ වගේ දේවල් කරනවට වඩා, දේවාල ගාන යනවට වඩා මම හිතන්නේ බුදුදහම ඇසුරෙන් අපි මොනවා හරි පිළියමක් කරනවා නම් ඒක අනිවාර්යයෙන්ම සත්‍යයක්. ඒ කියන්නේ ඒකෙන් අපිට කවදාවත් වැඩක් වෙන්නේ නැහැ. යහපතක්ම තමයි වෙන්නේ. ඉතින් හැමෝටම තෙරුවන් සරණයි.